හලෝ ගයිස්, ඔන්න ඉතින් අද වීඩියෝ එකෙනුත් අරන් ආවේ ඔයාට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් ගයිස් අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ අපේ ෆෝන් එකේ බැරි වෙලා හරි ඩේටා ඉවර වෙච්ච ගමන් අපේ ෆෝන් එකේ නෝමල් බැලන්ස් එකෙන් සල්ලි කැපෙනවනේ. ඉතින් ඒ සල්ලි කැපෙච්චාම අපි නොදැනුවත්වම අපේ බැලන්ස් එකේ තියෙන සල්ලි සේරම වුණත් කැපිලා යන්න පුළුවන්. ඉතින් එහෙම අපේ ෆෝන් එකේ ඩේටා ඉවර වෙච්චාම එහෙම සල්ලි කැපෙන්නේ නැති විදියට හදන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. එහෙනම් වැඩි කතා ඕනේ නෑ, වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි ගයිස්, අපිට මේක කරන්න ඉස්සල්ලාම කරන්න තියෙන්නේ ඔයා ඔයාගේ ෆෝන් එකේ තියෙන ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන මේකේ ටයිප් කරගන්න හැෂ් හයසිය හැත්තෑ අටයි හැෂ් කියලා ටයිප් කරගන්න. ඒ ටයිප් කරගෙන ඒ කෝඩ් එක ඩයල් කරන්න එකපාරක්. ඊට පස්සේ ගයිස් මේ විදියට කෝඩ් එක රන් වෙනවා. ඒ කෝඩ් එක රන් වුණාට පස්සේ ඔයාට මේ විදියට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්ට අංක 3 ටයිප් කරගෙන සෙන්ඩ් කියන එක උඩ එකපාරක් ටච් කරන්න. හරි ගයිස්, ඔයා මෙතෙන්ට ආවට පස්සේ මෙතනින් 92 කියලා හිටන් ටයිප් කරලා සෙන්ඩ් කියන බටන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් pay as you use කියලා එකක් තියෙනවා. ආන් ඒක ගන්න ඕන හින්දා මෙතන අංක 9 ටයිප් කරලා සෙන්ඩ් කියන බටන් එක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා completely stop කියලා එකක්. ඒක ගන්න ඕනේ. ඒක හින්දා අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කියන බටන් එක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් ඇක්ටිවේට් කියලා එකක් තියෙනවා. මේක ඇක්ටිවේට් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ඩේටා ඉවර වෙච්චාම ඔයාගේ නෝමල් බැලන්ස් එකේ තියෙන සල්ලි කැපෙන එක තමයි මේකෙන් නතර වෙන්නේ. ඒක හින්දා මෙතන අංක 1 ටයිප් කරලා එකපාරක් සෙන්ඩ් කියන බටන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ගයිස් අපිට මේ විදියට මැසේජ් එකක් එනවා. ඒකෙන් කියන්නේ අපේ ඒක සාර්ථකව ඇක්ටිවේට් වුණා කියලා. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මැසේජ් එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ගයිස් මේ විදියට තමයි හරියටම අපේ ෆෝන් එකේ ඩේටා ඉවර වෙච්චාම නෝමල් සල්ලි කැපෙන එක නවත්තන්නේ. ඉතින් ගයිස් අද වීඩියෝ එකෙන් අරන් ආවේ ඔයාගේ ෆෝන් එකේ ඩේටා ඉවර වෙච්චාම ඔයාගේ බැලන්ස් එකේ තියෙන නෝමල් සල්ලි කැපෙන එක කොහොමද නවත්තන්නේ කියලා. ඉතින් මේ විදියට තමයි හරියටම ඩේටා ඉවර වෙච්චාම සල්ලි කැපෙන එක නවත්තන්නේ. ඉතින් ගයිස් අද අරන් ආපු වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන් යන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකකුත් දාන ගමන් අපේ යසිර ටෙක් YouTube channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන් යන්න. එහෙනම් ගයිස් මේ වගේ අලුත් ටෙක් වීඩියෝ එකකින් ඉක්මනටම සෙට් වෙමු. I keep on moving forward, always getting closer. I march until it's over, and just like a soldier, I keep on moving forward, always getting closer. I march until it's